අයිබෝවන් ප්‍රවෘත්ති වර්තාකරණය ප්‍රමුඛයා නිවුස් ෆස්ට් මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම දනුෂ්ක සෙනවිරත්න මම ඖෂධි අබේරත්න ප්‍රථමයෙන් අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත අල්ලස් චෝදනා එල්ල වූ ජනාධිපති කාර්යාලයේ හිටපු කාර්යමණ්ඩල ප්‍රධානියා හා දැව සංස්ථාවේ හිටපු සභාපතිවරයා යළි රක්ෂිත බන්ධනාගාරයට බලපිටියට මිලිමීටර් 200ක වර්ෂාපතනයක් අද පස්වර වේත් ප්‍රදේශ රැසකට මිලිමීටර් 100 ඉක්ම වූ තදවැසි ඔය සටන්කාමී කියාගන්න එක්සත් ජාති පක්ෂයේ මන්ත්‍රීවරුන්ගේ නෝන්ජල් කමිටු කියලා වැඩක් නෑ මලයාසියානු මහමැතිවරණයේ ඡන්ද විමසීම ඇරඹෙයි ප්‍රථමයෙන් දේශීය පුවත් විශේෂ මහාධිකරණය පිහිටුවීමේ නියෝග ඇතුළත් අධිකරණ සංවිධාන සංශෝධන පනත් කෙටුම්පත අද පාර්ලිමේන්තුවේ විවාදයට ගැනීමට නියමිතව තිබෙනවා. මේ ඒ පිළිබඳ තොරතුරු ගෙනෙන අප පාර්ලිමේන්තු වාර්තාකරු අමරශ්‍රී බණ්ඩාර. අද පාර්ලිමේන්තුවේ අධිකරණ සංවිධාන සංශෝධන පනත් කෙටුම්පත විවාදයට ගැනීමට නියමිතව තිබෙනවා. විශේෂ මහාධිකරණ පිහිටුවීමේ නඩු කටයුතු වේගවත් කිරීම මේ ආරම්භය අනුව මේ යටතේ යෝජනා කරන්නේ නඩු කල් නොදමා කඩිනමින් විභාග කිරීම කිසිම නඩුවක් කල් නොදමා විභාග කිරීම තුළින් විශේෂයෙන්ම අල්ලස් සෝදුෂණ වැනි චෝදනා මත ගෙනෙන නඩු ඉතා හදිසියෙන් විසඳිය යුතු නඩු කඩිනම් කර ගැනීමට අපේක්ෂා කරනවා. ඒ වගේම අද දවසේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා තවත් සංශෝධන පනත් කිරීමපත් දෙකක්. එකක් පරීක්ෂණ කොමිෂන් සභා වාර්තා පරීක්ෂණ කොමිෂන් සභා පනත් කිරීමපත් දෙවෙනි පනත් කිරීමපත් අල්ලස් සංශෝධන පනත් කිරීමපත් මේ පනත් කිරීමපත් දෙක අද පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා. ඒ වගේම අද දවසේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා පරිපූර්ණ ඇස්තමේන්තුවක් 8වැනි පාර්ලිමේන්තුවේ දෙවැනි සැසිවාරයේ පළවෙනි පාර්ලිමේන්තු දිනේම මේ ආකාරයෙන් ඉදිරිපත් කරන්නේ රුපියල් මිලියන 18,034ක පරිපූර්ණ ඇස්තමේන්තුවක්. මේ පරිපූර්ණ ඇස්තමේන්තුව ඉදිරිපත් කොට තිබෙන්නේ මාසික කාලයක් සඳහා වූ අතිරේක වියදම් සඳහා වැටුප් ඒ වගේම ගමන් වියදම් ඇතුළු වියදම් ගණනාවක් පිළිබඳවයි මේ පරිපූර්ණ ඇස්තමේන්තුව ඉදිරිපත් කරන්නේ. මේ තුළ මිලියන 1,250ක මහපොළ සඳහා වූ මුදල් වෙන් කිරීමක්ද ඇතුළත්ව තිබෙනවා. දෙවෙනි කාලගුණ තොරතුරු වෙතයි දැන් අවධානය. අද පස්වර වේත දෙවෙනි ප්‍රදේශ රැසකට මිලිමීටර් 100 ඉක්ම වූ තද වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. මේ අතර අද පෙරවරු 8:30න් ගෙවුණු අවසන් වුණු පැය 24 තුළ දෙවෙනි වැඩිම වර්ෂාපතනය බලපිටිය ප්‍රදේශයෙන් වාර්තා වුණා. ඒ මිලිමීටර් 201ක්. බද්දෙගම ප්‍රදේශයෙන් මිලිමීටර් 98.2ක වර්ෂාපතනයක් සහ බදුල්ල කනබැරල්ල ප්‍රදේශයෙන් මිලිමීටර් 85ක වර්ෂාපතනයක් ගෙවුණු කාලය තුළ වාර්තා වී ඇති බව තමයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ. දෙක වර්ෂාවත් සමග හටගත් නායාමී අවදානමක් හේතුවෙන් හපුතලේ දඹේතන වත්ත සහ මවුසාගොල්ල ප්‍රදේශයේ පවුල් 64ක් ආරක්ෂිත ස්ථාන වෙත ඉවත් කිරීමට පියවරගෙන තිබෙනවා. බදුල්ල දිස්ත්‍රික් ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ සහකාර අධ්‍යක්ෂ ELM උදේකුමාර මහතා සඳහන් කළේ නායාමී අවදානමට ලක් වූ පවුල් 8ක් ඉවත් කිරීමට ඊයේ පස්වරුවේ පියවරගත් බවයි. බදුල්ල දිස්ත්‍රික්කයේ සහ පෙරේදා ඇස්විත වර්ෂාපතන සත්‍යයක් නිසා විශේෂයෙන්ම හල්දුම්මුල සහ හපුතලේ කියන ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල යම් යම් ප්‍රදේශ අවධාරණයට ලක් වුණා. දඹේතන කියන වස්සේ මවුස්තාගොල්ල කියන කොටස තමයි අවධානම් පවුල් ප්‍රමාණය සිටියේ පවුල් 66ක් මුල ඉදලා සම්පූර්ණ කිච්චා. මේ අවධානම් තත්ත්වය නිසා පවුල් 8ක කෙලෙව 31ක් ඒ ආරක්ෂිත ස්ථානයක් විදිහට හඳුනගෙන තියෙන දඹේතන අංක දෙක කියන විදිහට වාර්තා කරලා තිබුණා. ඊට අමතරව තවත් පවුල් 5ක කෙලෙව 20ක්ද තම තමන්ගේ ඥාති නිවාස වලට වාර්තා කරලා තිබුණා. මේ අතර වැසි සහිත කාලගුණයත් සමග ඇතිවිය හැකි ආපදා තත්ත්වයන් පිළිබඳ අධ්‍යයනයට නායම් අවධානම් ඇති දිස්ත්‍රික්ක 10ක් වෙත විශේෂ නිලධාරී කණ්ඩායම යොදවා ඇති බව ජාතික ගොඩනැගිලි පර්යේෂණ සංවිධානයේ පවසනවා. එහි ජ්‍යෙෂ්ඨ භූ විද්‍යාඥ HLM ඉන්ද්‍රතිලක මහතා සඳහන් කළේ කණ්ඩායම් 35ක් ඒ සඳහා අනුයුක්ත කර ඇති බවයි. ඒ අනුව මධ්‍යම සබරගමුව බස්නාහිර දකුණු යන පළාත් තුළ දිස්ත්‍රික් ආවරණය වන පරිදි එම නිලධාරීන් යොදවා ඇතැයිද ඔහු වැඩිදුරටත් සඳහන් කළා. ජාතික ගොඩනැගිලි පරිවර්තන සංවිධානය විසින් ලබා දෙනා වූ සියලුම පූර්ව දැනුම් දීම් සහ ආපදා සම්බන්ධයෙන් ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳ ආයතන හෝ මාධ්‍යන්ට අවශ්‍ය කරන සිදු කරන දැනුවත් කිරීම සහ ඒ සම්බන්ධයෙන් නිකුත් කරන පූර්ණානුකූල වැඩපිළිවෙළ මාධ්‍යන්ට විමසිලිමත් සහ අනෙකුත් ආයතන වලට ඒ සම්බන්ධයෙන් විමසිලිමත් කටයුතු කරන ලෙස දකුණු
අතර යම් හදිසි ආපදා තත්ත්වයක් හෝ යම් හදිසි තත්ත්වයක් ඇති වුවොත් ඒ සම්බන්ධයෙන් ජාතික දෙවි පරේතන සංවිධානයේ හෝ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ ඔබ ප්‍රදේශයේ අදාළ ප්‍රාදේශීය ලේකම් හෝ දිස්ත්‍රික්කයේ ලේකම් අමතා අපව දැනුවත් කරන ලෙස ඉතාම වගකීමෙන් ඉල්ලා සිටින අතර ඕනෑම අවස්ථාවක පැය 24 පුරා අපේ නිලධාරී මණ්ඩලය අපේ කාර්ය මණ්ඩලයේ කටයුතු කිරීම සූදානම්. අධික වර්ෂාවත් සමග විවෘත කළ උඩවලව ජලාශයේ වන් දොරටු තුන මේවන විට වසාදාම ඇති බව ශ්‍රී ලංකා මහවැලි අධිකාරිය නියෝජ්‍ය අධ්‍යක්ෂ සුජීව ගුණසේකර මහතා සඳහන් කළා. ඊයේ රාත්‍රී 9ට උඩවලව ජලාශයේ වන් දොරටු තුනක් අඩි දෙක බැගින් විවෘත කරා. ඒ අනුව තප්පරයට ජනාධි 12500 පමණ වලය ගඟට මුදා හැරියා. මේ විවෘත කරපු වන් දොරටු අද 4:00 වෙනකොට වසා දැමුවා. දැනට නිරීක්ෂණය කරමින් පවතිනවා ජලාශයේ තත්ත්වය. අවශ්‍යතාවයක් වුණොත් නැවත වන් දොරටු විවෘත කිරීමක් සිද්ධ කරන්න වෙයි. කාලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ මධ්‍යම සබර්ගමු ඇතුළු ප්‍රදේශ රැසකට මිලිමීටර් 100ක තද වැසි ඇතිවිය හැකි බවයි. මේ ඒ පිළිබඳව පැහැදිලි කරන කාර්ය නියුතු කාලගුණ විද්‍යාඥ කසුන් පැස්කුවෙල් මහතා. දිවයින පුරා සවස් කාලයේ ගිගුරුම් සහිත වැසි ඇතිවීමේ හැකියාව තවදුරටත් ඉහළ මට්ටමක පවතිනවා. අද දිනේදී බස්නාහිර සහ දකුණු පළාත්වල විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි බලාපොරොත්තු වෙනවා. එවැගේම දිවයිනේ අනෙකුත් පළාත්වල විශේෂයෙන් සවස දෙකෙන් පමණ පසුව වැසි හෝ ගිගුරුම් සහිත වැසි අපේක්ෂා කරනවා. උත්තලම සහ මන්නාරම දිස්ත්‍රික්කවල උදෑසන කාලයේදීත් වැසි බලාපොරොත්තු වෙනවා. ඇතැම් ස්ථානවලට විශේෂයෙන් මධ්‍යම සබරගමුව ඌව සහ නැගෙනහිර පළාත්වල ගාල්ල මාතර සහ පොළොන්නරුව දිස්ත්‍රික්කවල මිලිමීටර් 100ක පමණ තද වැසි ඇතිවීමේ හැකියාව පවතිනවා. සබරගමුව සහ මධ්‍යම පළාත්වල සමහර ප්‍රදේශවල උදෑසන කාලයේදී මිහිඳුම් සහිත තත්ත්වයක් අපේක්ෂා කළ හැකි. ගිගුරුම් සහිත වැසි ඇතිවන විට එම ප්‍රදේශවල තාවකාලිකව තද සුළං ඇතිවිය හැකි අතර අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පීවර ගන්නා ලෙස ජනතාවගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. මන්නාරම සිට පුත්තලම කොළඹ සහ ගල් හරහා හම්බන්තොට දක්වා වන මුහුදු ප්‍රදේශවල ඇතම් ස්ථානවලට තද වැසි ඇතිවිය හැකි බවද කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පැවසුවා. අද දිනේදී දිවයින වටාවන මුහුදු ප්‍රදේශවල වැසි හෝ ගිගුරුම් සහිත වැසි බලාපොරොත්තු වෙනවා. මන්නාරම සිට පුත්කලම කොළඹ සහ ගාල්හරා හම්බන්තොට දක්වාවන මුහුදු ප්‍රදේශවල ඇතැම් ස්ථානවලට තද වැසි ඇතිවීමේ හැකියාවද පවතිනවා. දිවයින වටාවන මුහුදු ප්‍රදේශවල සුළං නිරිත දිශාවෙන් හමන අතර සුළඟේ වේගය පැයට කිලෝමීටර් 25-35 අතරාගයක් ගන්නවා. ගිගුරුම් සහිත වැසි ඇතිවන විට එම ප්‍රදේශවල තාවකාලිකව පැයට කිලෝමීටර් 70-80 දක්වා පමණ වන ඉතා තද සුළං ඇති විශේෂ ප්‍රවෘත්තියක්. දුම්රිය වෘත්තීය සමිතිය අද දහවල් 12 සිට වැඩවර්ජනයක් ආරම්භ කර තිබෙනවා. දුම්රිය නියාමකවරුන්ගේ සංගමේ සභාපති ජනක ප්‍රනාන්දු මහතා සඳහන් කළේ තම එල්ලීම් සම්බන්ධයෙන් විසඳුම් නොලැබීම හේතුවෙන් වැඩවර්ජනය ආරම්භ කළ බවයි. ඊ මධ්‍යම රාත්‍රියේ සිට දුම්රිය රියදුරන්, දුම්රිය පාලකවරුන්, දුම්රිය නියාමකවරුන් සහ දුම්රිය ස්ථාන අධිපතිවරුන් ආරම්භ කිරීමට තිබූ වැඩවර්ජනය සරත් අමනුගම ඇමතිතුමා සහ ප්‍රවාහන නියෝජ්‍ය ඇමතිතුමාගේ ඉල්ලීම මත අද දවල් 12 දක්වා කල් දැමුවා. නමුත් අපිට මේ වන විටත් තොරතුරක් කැබිනට් එකෙන් ලැබුණේ නැහැ. අද කැබිනට් මණ්ඩලය රැස් වෙලා ඒ තීන්දුව අපි මේ වෙනකන් ලැබිලා නැහැ. අපිට කොහොම කවුරුත් කතා කළෙත් නැහැ. ඒ හින්දා දැනට කොළඹින් ආරම්භ කරන සියලුම දුම්රියන්, ලංකාවේ සියලුම දූස්ථාන වලින් ආරම්භ කරන දුම්රියන් ගමන ආරම්භ කිරීම අත්තිට වන්න තීරණය කළා. ඒ වගේම මේ වන විටත් මග ධාවනය වෙන ගමනාන්තර නොගිය දුම්රියන් ගමනාන්තය දක්වා ධාවනය කරන්නටත් අපි තීන්දුව අරගෙන තියෙන්නේ. ඒ නිසා අපේ වැඩවල මේ දවල් 12 ඉඳන් ක්‍රියාත්මක දැන් පවතිනවා. ரயில்வே தொழிற்சங்கங்கள் இன்று நண்பகல் முதல் பணி பகிஷ்கரிப்பை ஆரம்பித்துள்ளன. தமது கோரிக்கைகளுக்கு தீர்வு வழங்கப்படாமையினால் இந்த தொழிற்சங்க நடவடிக்கை ஆரம்பிக்கப்பட்டதாக ரயில் பாதுகாப்பு உத்தியோகத்தர் சங்கத்தின் தலைவர் ஜனக பெர்னாண்டோ கூறினார். நேற்று நள்ளிரவு முதல் ரயில் நிலைய பொறுப்பதிகாரிகள், ரயில் கட்டுப்பாட்டாளர்கள், ரயில் சாரதிகள் மற்றும் ரயில் பாதுகாப்பு உத்தியோகத்தர்கள் பணி பகிஷ்கரிப்பை ஆரம்பிக்க திட்டமிட்டிருந்தனர். அமைச்சர் சரத் அமனுகம மற்றும் போக்குவரத்து பிரதியமைச்சர் ஆகியோரது வாக்குறுதி காரணமாக பணி பகிஷ்கரிப்பு ஒத்திவைக்கப்பட்டதாக ரயில் பாதுகாப்பு உத்தியோகத்தர் சங்கத்தின் தலைவர் ஜனக பெர்னாண்டோ சுட்டிக்காட்டினார். எவ்வாறாயினும் அமைச்சரவை கூட்டத்தின் போது தமது கோரிக்கைகள் தொடர்பில் ஆராயப்பட்டதாகவோ அல்லது தீர்வுகள் வழங்கப்பட உள்ளதாகவோ இன்று நண்பகல் வரை தமக்கு பதில் கிடைக்கவில்லை எனவும் அவர் குறிப்பிட்டார்.
இதற்கமைய இன்று நண்பகல் முதல் கொழும்பு உள்ளிட்ட நாட்டின் எந்தவொரு ரயில் நிலையத்திலிருந்தும் ரயில் சேவைகள் முன்னெடுக்கப்பட மாட்டாது என அவர் குறிப்பிட்டுள்ளார். எவ்வாறாயினும் தற்போது சேவையில் ஈடுபடுகின்ற ரயில்களை உரிய ரயில் நிலையங்கள் வரை சேவையில் ஈடுபடுத்துவதற்கு தீர்மானித்துள்ளதாகவும் சங்கத்தின் தலைவர் மேலும் குறிப்பிட்டார். Thank you, Krishant. In breaking news, Railway Trade Union said they have decided to launch an island-wide strike from noon today as the authorities have failed to provide a solution to their demands. Four railway trade unions gave authorities a deadline until 12 noon today to solve their issue. Speaking to Newsverse a short while ago was Janaka Fernando, the chairman of the Railway Regulators Union. He said that discussions were held with the minister and the deputy minister of transport. Since there were no favorable solutions to the problems that they had, they have decided to go on with the strike action starting from 12 noon. He added that trains will not operate from any railway stations across the country, and the trains that are already in operation will continue to the next station. පසුගියද මහනුවර ප්‍රදේශයේ ඇති වූ කලහකාරී සිද්ධිය සම්බන්ධයෙන් මානව හිමිකම් කොමිසමේ පරීක්ෂණ අද ආරම්භ වුණා. මානව හිමිකම් කොමිෂන් සභාව පැවසුවේ සිද්ධිය සම්බන්ධයෙන් ඇසින්දුරු සාක්ෂි හා විඳිතයන්ගේ සාක්ෂි ලිඛිතව හා වාචිකව ලබා ගන්නා බවයි. පරීක්ෂණයේ සාක්ෂි ලබා ගැනීම ලබන 12වෙනිදා දක්වා සිදු කිරීමට නියමිතයි. මෙම සිද්ධියේදී කවර පාර්ශවයක මානව හිමිකම් උල්ලංඝනය වී ඇත්නම් ඊට සම්බන්ධ පුද්ගලයින් හා ආයතන පිළිබඳව අනාවරණය කර ගැනීම මෙම පරීක්ෂණයේ අරමුණයි. මේ අතර අදාළ සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවට සැකකරුවන් 27 දෙනෙකු තවදුරටත් රක්ෂිත බන්ධනාගාරයේ පසුවනවා. ජනතා විමුක්ති පෙරමුණේ පළාත් සභා මන්ත්‍රී සමන්ත විද්‍යාරත්න මහතා වත්මන් දේශපාලන තත්ත්වය පිළිබඳව දැනුවත් කිරීම සඳහා ඊයේ මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. එක්සත් ජාතික පක්ෂේ රනිල් වික්‍රමසිංහ හැමදාම සුදු කොඩි ඔස්සනවා අර්බුදයක් එනකොට. ආමන් නායක කමෙන් අයින් වෙනවා. කට්ටියට බලතල දෙනවා කිව්වා. හැමදාම මිනිහවමමයි කලේ. අන්තිමට මොකද කරේ? අර සටන්කාමී කියලා එන එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරු සුදු කොඩි ඔස්සනකොට හිතනවා රයිට් දැන් වැඩේ කෙරේ. ආපෝ පල්ලම් බයින ඔය සටන්කාමී කියාගන්න එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරුන්ගේ නෝන්ජල් කමෙක් කෙලවරක් නැහැ. රනිල් මොකෝ කරේ? නායක කමෙන් අයින් වෙන්නම් කිව්වා. අලුත් પરම්පරාවට බාර දෙන්නම් කිව්වා. අර විශ්වාස බංගෙන් ගැලවෙන්න කට්ටිය උදව් ඉල්ලුවා. අර සටනට ආපු ඔක්කොම කට්ටිය රනිල් බේරගන්නේ ඡන්දෙ දුන්නා. දැන් මොකෝ වෙලා තියෙන්නේ? ඒ කට්ටිය රෙදි ඇඳගෙන ඉඳින්නේ. රනිල් ගාන්ට ගැටේ ගෙව්වා. ගැටේ ගහලා මොකෝ කරේ? ගැටේ ගහලා මේ නායකත්වයේ පවරනවා කියලා ඔන්න කුත්‍යාධිකාර මණ්ඩල කැඳෙව්වා. කැඳවල මොකද කරේ? එයාගේ සුරතල්ලු ටික ඉන්නේ. ඒ කට්ටියට තනතුරු බෙදලා දුන්නා. දැන් රනිල් වික්‍රමසිංහ එක්සත් ජාතික පක්ෂේ ගිලගෙන තියෙන්නේ. දැහැගෙන තියෙන්නේ. මහජනතාවගේ ප්‍රශ්න විසඳන්න අද එක්සත් ජාතික පක්ෂේ නායකත්වයට බෑ. බලධාරීන්ගේ නිසි අවධානය යොමු නොවීම නිසා දිනෙන් දින පීඩා විඳින ගම්වැසියන් පිරිසක් පිළිබඳව අපට අම්පාර සෙන්කමෝ කම්බලෙන් වාර්තා වුණා. සුනාමි ව්‍යසනය ඔබ අප බොහෝ දෙනාගේ ජීවිතවල නොමකෙන මතකයන් රසක් ඉතිරි කළ මහා ඛේදවාචකයක්. දැන් මේ සිදුවී අවුරුදු 14ක් ගත වී අවසන් වුවත් තවමත් එහි අතුරු ප්‍රතිඵල හේතුවෙන් පීඩා විඳින පිරිස් නම් බොහෝයි. පොතුවිල් සෙන්ගමුව ප්‍රජා ගම්මානයේ ඉදිවන්නේද සුනාමි ව්‍යසනයෙන් පීඩාවටපත් ජනතාව වෙනුවෙන්. කෙසේ වෙතත් දැන් නොවුන්ට සිදුව ඇත්තේ තව තවත් ගැටලු රසකට මුහුණ දීමටයි. රජයේ සුනාමි ව්‍යසනයෙන් පීඩාවටපත් ජනතාව වෙනුවෙන් ඉදිකලා වූ පොතුවිල් සෙන්ගමුව ප්‍රජා ගම්මානයේ පළමු අදියර යටතේ නිවාස 85ක් ජනසතු කරන්නේද මේ මිනිසුන්ගේ ජීවිතයට නව බලාපොරොත්තු රසක් එක් කරමින්. එහෙත් අදියර කිහිපයක් යටතේ ක්‍රියාත්මක මෙම නිවාස ව්‍යාපෘතිය මේ වන විට අඩාල වී ඇති බව ගම්මුන් පවසනවා. ගම්වාසීන් වැඩිදුරටත් පෙන්වා දෙන්නේ අවස්ථා කිහිපයකදීම මේ පිළිබඳව අදාළ බලධාරීන්ගේ අවධානයට යොමු කළද එයින් කිසිදු පළක් නොමැති බවයි. ඊ පාරක් ඉල්ලුම් කරාද දැන් ප්‍රාදේශීය කඳුමාට? එක වතාවයි ගියේ මම. ඒ බොම්මේ අතරනේ ඊට පස්සේ ගියා බෑකියුවට පස්සේ ඊට පස්සේ ඉතින් මම ගියේ නෑ. ඔව් මේ આવට ඉන්නේ සේරම ඉතුරු කට්ටිය ඒගොල්ලෝ කීප දෙනෙක් ගිහිල්ලා ඉල්ලුම් කරා කිව්වා දුන්නේ නෑ කිව්වා. ඉතින් මම අවුරුදු 11ක් ඉඳලා මේ විදිහට ගස්කොලන් හදාගෙන මේවා කරන පදිංචි උත්ති මට දුන්නේ නැත. ඉතින් අපට ලැබෙන්නේ නැහැ කියලා ඒ මිනිස්සු දැන් විකුණගෙන විකුණගෙන යනවා. 31ක් මේ ගමට ඒවිලම කිසි උදවක් නැහැ. ආයේ මේ ග්‍රාම සර් මාතිය හරි කවුරුත් උදවක්. කෙසේ වෙතත් පැල්පත් තුල සිය ජීවිකාවගෙන යන මෙම ගම්මුන් චෝදනා කරන්නේ තමන්ට බීමද පවා ජලය නොමැති බවයි. අපිට මේ වගේ වතුර තමයි බොන්න තියෙන්නේ. අවුරුදු ගාණක් ඉඳලා අපි මෙතන ඉන්නේ. යන්න එන්න පාරක් නැහැ, විදුලිය නැහැ, මොකුත් නැහැ. මේ ගම්මානේ බහුල 85ක් ඉන්නවා. 85කට වතුර නැහැ.
ටැබ්ලයින් තියන්නේ තුනයි. තුනෙන් එකයි තමයි වැඩ කරන්නේ. අනිත ඒවා වැඩ කරන්නේ නැහැ. අපිට සතියකට තුන් පාරක් වතුර දෙනවා කිව්වා එන්නේ නැහැ. අදත් අපි බලන් ඉඳියා වතුර නැහැ. වතුර ගූලි දෙකක් දෙනවා. දෙකක් දුන්නාට ජීවත් වෙන්න පුළුවන් දෙයක. ප්‍රතිඕදන්න නාන්න පුළුවන් ද, බොන්න පුළුවන් ද, උයන්න පුළුවන් ද, මෙලෝදයක් කරන්න බෑ. දෙකින් දෙකටම ජනතාව මුහුණ පාන මෙම ගැටලුන් සම්බන්ධව විමසීමට අප පොතුවිල් ප්‍රාදේශීය ලේකම්වරයා දුරකථනයෙන් සම්බන්ධ කර ගැනීමට උත්සාහ දැරුවද ඔහු ඊට ප්‍රතිචාර දැක්වුවේ නැහැ. කන්තලේ සීනි කර්මාන්ත ශාලාවේ යන්ත්‍ර සූත්‍ර හා යකඩ ලබා දීම සඳහා රුපියල් කෝටි දෙකක අල්ලසක් ගැනීමේ සිද්ධිය සම්බන්ධයෙන් ජනාධිපති කාර්යාලයේ හිටපු කාර්ය මණ්ඩල ප්‍රධානී IHK මහානාම සහ රාජ්‍ය දැව සංස්ථාවේ හිටපු සභාපති පිය සේන දිසානායක යන මහත්වරුන් ලබන 22 වෙනිදා දක්වා අද යළි රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. ඒ සැකකරුවන් අද කොටුව අතිරේක මහේස්ත්‍රාත් සමන් ශ්‍රී රාගල මහතා හමුවට තිරපත් කිරීමෙන් අනතුරුවයි. පළමු සැකකරුවන් වන IHK මහානාම මහතා වෙනුවෙන් පෙනී සිටි නීතිඥයින් අධිකරණයට පැවසුවේ තම සේවාදායකයා උග්‍ර හෘද රෝගයකින් සහ ඇදුම් රෝගී තත්වයකින් පෙළෙන බවයි. මේ හේතුවෙන් සතියකට පමණක් රක්ෂිත බන්ධනාගාර ගත කරන ලෙස ඔහු ඉල්ලීමක් කළා. ඊට විරෝධය දැක්වූ අල්ලස් කොමිසම පැවසුවේ සැකකරුවන්ට එප ලබා දුනහොත් එය විමර්ශනවලට බාධාවක් විය හැකි බවයි. කරුණු සලකා බැලූ අතිරේක මහේස්ත්‍රාත්වරයා සැකකරුවන් ලබන 22 වෙනිදා දක්වා යළි රක්ෂිත බන්ධනාගාර ගත කළා. කටුනායක ගුවන් තොටුපළේ තීරුපද රහිත භාණ්ඩ කපටා සංකීර්ණයක අත අලියම ගින්නක් හටගෙන තිබෙනවා. පොලිසිය සඳහන් කළේ කටුනායක ගුවන් තොටුපළ හා ගුවන් හමුදා ගිනි නිවීම් ඒකක මැදිහත්ව ගින්න මැඩ පැවැත්වූ බවයි. ගින්න හේතුවෙන් එම ගොඩනැගිල්ල ආශ්‍රිතව අධික දුබක් හටගෙන ඇති අතර එය ගුවන් ගමන්වලට බාධාවක් නොවන බව පොලිසිය සඳහන් කළා. සිද්ධිය සම්බන්ධයෙන් ගුවන් තොටුපළ පොලිසිය වැඩිදුර විමර්ශන ආරම්භ කර තිබෙනවා. රුපියල් 26,35,000ක් වටිනා රත්රන් තොගයක් සමග කාන්තාවක් කටුනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේදී මද්‍රව්‍ය විනාශක කාර්යාංශය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. රේගු මාධ්‍ය ප්‍රකාශක සුනිල් ජයරත්න මහතා පැවසුවේ රත්රන් ග්‍රෑම් 431.85ක් ඇසතෝ තිබී සොයාගත් බවයි. කුලියාපිටිය ප්‍රදේශයේ පදිංචි 47 සැකකාරිය ඩුබායි සිට මෙරටට පැමිණීමේදී රේගු භාරයට පත්ව ඇති අතර ඒ සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ ක්‍රියාත්මකයි. අනුරාධපුරයේ සිට මේගමුවට තිරිඟුපිරි ප්‍රවාහනය කරමින් තිබූ කන්ටේනර් වතයක් පාලවිය තල්ගස්හන්දිය ප්‍රදේශයේදී පෙරළී තිබෙනවා. අප වාර්තාකරු පැවසුවේ කන්ටේනරේ පිටුපස රෝද දෙක ගැලවී යාමෙන් මෙම අනතුර සිදුව ඇති බවයි. අනතුර හේතුවෙන් පුත්තලම කොළඹ ප්‍රධාන මාර්ගයේ රථවාහන තදපතයක්ද ඇති වුණා. පොලිසිය මැදිහත් වීමෙන් කන්ටේනරය ඉවත් කිරීමට පියවර ගැනුණා. අනතුරෙන් කිසිවෙකුටත් හානියක් සිදුව නැහැ. මේ අතර හබරණ දඹුල්ල ප්‍රධාන මාර්ගයේ සීගිරිය දිගම්පතහ ප්‍රදේශයේදී අද අලුයම ලොරි රථයක් මාර්ගයෙන් ඉවතට පැන සිදුව අනතුරින් ලොරි රථය සම්පූර්ණයෙන්ම ගිනිගෙන විනාශ වුණා. පොලිසිය පැවසුවේ අද අලුයම එකට පමණ විමානතුර සිදුව ඇති බවයි. අනතුරින් එක් පුද්ගලයෙකු උතුරන ලබා තිබෙනවා. රියතුරට වේගය පාලනය කරගත නොහැකිව මාර්ගයෙන් ඉවතට පැන පස් කණ්ඩියක ගැටීමෙන් මෙම අනතුර සිදු වුණා. ලොරි රථයේ ඉන්ධන ටැංකිය පස් කණ්ඩිය ගැටීමත් සමග ගින්න හටගෙන තිබෙනවා. අනතුර සම්බන්ධයෙන් වැඩදුර පරීක්ෂණ සීගිරිය පොලිසිය විසින් පවත්වනවා. දනවධානය දිවයිනේ ප්‍රදේශ කිහිපයක සිදු තවත් රිය අනතුරු කිහිපයක් පිළිබඳව. අම්පාර මොනරාගල ප්‍රධාන මාර්ගයේ සියඹලාණ්ඩුව නුගගහ කිවුල ප්‍රදේශයේදී යතුරුපැදියක් බස් රථයක ගැටීමෙන් අනතුරක් සිදුව තිබෙනවා. අප වාර්තාකරු පැවසුවේ අනතුරින් යතුරුපැදියේ ගමන්ගත් අයෙකු මිය ගිය බවයි. අනෙක් පුද්ගලයා බරපතල තුවාල ලබා මොනරාගල මූලික රුහලට ඇතුළත් කර තිබෙනවා. මිය ගිය පුද්ගලයා වෙලංකඩවල පිටිය ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 28ක අවිවාහක පුද්ගලයෙක්. සිද්ධිය සම්බන්ධයෙන් බස් රථයේ රියදුරු අත්අඩංගුවට ගෙන ඇති අතර ඔහු අද දින සියඹලාණ්ඩුව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. භගවන්තලාව ප්‍රදේශයේ සිට හැඩන් දක්වා ගමන් කළ පුද්ගලික බස් රථයක් හැඩන් සිට නෝවුඩ් දක්වා ධාවනය වූ කැබ් රථයක ගැටීමෙන් අනතුරක් සිදුව තිබෙනවා. අප වාර්තාකරු පැවසුවේ අනතුරින් කැබ් රථයේ රියදුරට තුවාල සිදුව ඇති අතර ඔහු ප්‍රතිකාර සඳහා දික්කොයේ මූලික රෝහලට ඇතුළත් කර ඇති බවයි. බුලුගහගොඩ සහ බටුවත් අතර පිහිටි අනාරක්ෂිත දුම්රිය හරස් මාර්ගයේදී සිදු වූ රිය අනතුරකින් පුද්ගලයෙකු මිය ගොස් තිබෙනවා.
අපවාර්තාකරු පැවසුවේ යතුරුපැදියක් කොළඹ සිට පොල්ගහවෙල දෙසට ධාවනය වූ දුම්රියක ගැටීමෙන් මෙම අනතුර සිදු ඇති බවයි. අනතුරින් මියගොස් ඇත්තේ වයස අවුරුදු 35ක මිනුවන්ගොඩ පදිංචි පුද්ගලයෙක්. වැල්ලම්පිටිය ලන්සියාවත්ත ප්‍රදේශයේදී හෙරොයින් ජවාරමේ යෙදුණු පුද්ගලයෙකු අත් අඩංගුවට ගෙන තිබෙනවා. ඔහු සතුව තිබී සොයාගෙන ඇති හෙරොයින් ප්‍රමාණය ග්‍රෑම් 604යි මිලිග්‍රෑම් 920ක්. 40 හැවිරිදී වැල්ලම්පිටිය ප්‍රදේශයේ පදිංචි සැකකරු අද අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. මේ අතර කේරළ ගංජා තොගයක් සමග සැකකරුවන් දෙදෙනෙකු පොදුකඩීරි උදයාර්කට ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඔවුන් සතුව තිබී සොයාගත් කේරළ ගංජා තොගය කිලෝග්‍රෑම් 5යි ග්‍රෑම් 125ක්. 27 හැවිරිදී සහ 30 හැවිරිදී සැකකරුවන් වල්ලිපුරම් ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. දැන් තවත් පුවත් කිහිපයක් ලුහුඳින්. අධිවේගි මාර්ග ඔස්සේ කොළඹ සිට මතගොම් ප්‍රදේශයට කේරළ ගංජා තොගයක් රැගෙනමින් සිටි පුද්ගලයෙක් දඩම්කොඩදී පොලිස් අත්අඩංගුවට පත් වුණා. පොලිසිය සඳහන් කළේ ඔහු සතුව තිබී කේරළ ගංජා කිලෝවක් පමණ පොලිස් භාරයට ගත් බවයි. 26 හැවිරිදී කළුතර ප්‍රදේශයේ පදිංචිකරුවෙකු වන මෙම පුද්ගලයා දීර්ඝ කාලයක සිට අධිවේගි මාර්ගය ඔස්සේ මෙම චාවාරම සිදු කරන බව අනාවරණය වී තිබෙනවා. මැදගම දිසාරෝහලේ ප්‍රධාන වෛද්‍ය නිලධාරිනිය පදිංචිව සිටින නිල නිවාසයට ඇතුළු වූ කිසියම් පිරිසක් එහි තිබූ ලක්ෂ 7ක් පමණ වටිනා රත්නාභරණ සහ රුපියල් 47,000ක මුදල් නෝට්ටු සොරාගෙන තිබෙනවා. පොලිසිය සඳහන් කළේ වෛද්‍යවරිය ඇතුළු පවුලේ සාමාජිකයන් නිවසින් බැහැරට ගොස් සිටියේදී මෙම සොරකම සිදු ඇති බවයි. දකුණු ඉන්දියාවේ සිටි ශ්‍රී ලාංකික ද්‍රවිඩ සරණාගතින් 50 දෙනෙකු කටුනායක ගුවන්තොටුපලින් මෙරටට පැමිණියා. ඔවුන් පසුගිය යුද සමයේ මුහුදු මාර්ගයෙන් මන්නාරම හරහා දකුණු ඉන්දියාවට පලා ගොස් තිබෙන අතර මෙලෙස පැමිණි පිරිසට කාන්තාවන් 18 දෙනෙකු සහ කුඩා ළමුන් 8 දෙනෙකු අයත්. මේ දිනවල දඹුල්ල විශේෂිත ආර්ථික මධ්‍යස්ථානයේ එළවලු වැඩි ප්‍රමාණයක් ආහාරයට ගන්නේ දිගම්පතා රක්ෂිතයේ සිටින වනාලයෙන්. මේට හේතුව ඇත්තේ එළවලු විකුණාගත නොහැකිව නරක් වී යාමයි. මේ දිනවල දඹුල්ල විශේෂිත ආර්ථික මධ්‍යස්ථානයට එළවලු වැඩි වශයෙන් ලැබෙමින් පවතිනවා. එයින් විකුණාගත නොහැකිව අපත යන ප්‍රමාණයද අධිකයි. මේ හේතුවෙන් ගොඩගැසෙන එළවලු දඹුල්ල නගර සභාවට අයත් ට්‍රැක්ටර් සහ ලොරි රථ ආධාරයෙන් දිගම්පතා රක්ෂිතයට ගෙනවිත් දමන බව අප වාර්තාකරු පැවසුවා. මෙලෙස අපත යන එළවලු අතර කැකිරි විශේෂතනක් ගන්නවා. අද දිනයේදී දිගම්පතා රක්ෂිතයේ කසල ගෙනවිත් දමන ස්ථාන අවට අපට දැකගත හැකි වූයේ ගොඩගැසුණු එළවලු ආහාරයට ගැනීමට වනාලීන් රංචු පිටින් පැමිණ තිබෙන ආකාරයයි. පොඩි මිනිහට රහ නොතේරෙන, පොඩි මිනිහට සහන නොලැබෙන ආර්ථික වර්ධන වේගයකින් රටට ඇති පළක්. ගරු අග්‍රාමාත්‍යතුමා, ඔබතුමාට තියෙන්නේ අපිට කොළ එළිය පෙන්වන්න විතරයි. එක්සත් ජාතික පක්ෂ මේ දින රැලියේදී නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා සිදු කළ සම්පූර්ණ කතාව. ඔළු ගෙඩි මාරු වුණාට, තනතුරු නිර්මාණය වුණාට ඔය එකක්වත් හරියන්නේ නැහැ. අපේ පාක්ෂිකය තෘප්තිමත් නැහැ. බදාදා රාත්‍රී 10:30ට සිරස ටීවී 3. එසමගින් ප්‍රවෘත්ති අවසන්. ඔබට සුබ දවසක්. අයබෝවන්.